ආයිබෝවන් මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ අඹ ජෑම් එකක්. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න අමතක කරන්න එපා. දැන් අපි බලමු ජෑම් එක හදන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. හොඳින් නිදුණු අඹ ගෙඩි දෙකක්, සීනි ග්‍රෑම් 50ක්, දෙහි මේස හැඳි එකක්. දැන් අඹ ගෙඩි දෙකම කුඩා කැබලි වලට කපා ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි කපාගත් අඹ ගෙඩි දෙකක ප්‍රමාණය. ඊට පස්සේ අපි කපාගත් අඹ ටික ඔක්කොම බ්ලෙන්ඩර් එකකට දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන. මේ තියෙන්නේ අපි බ්ලෙන්ඩ් කරගත්ත අපේ අඹ ටික. මේක කෑලි ටිකක් හිටින්න වගේ බ්ලෙන්ඩ් කරගත්තා නම් තමයි හොඳ. බ්ලෙන්ඩ් කරගත්ත අඹ භාජනයේ ලිපේ තියලා ඒකට සීනි ග්‍රෑම් 50ක ප්‍රමාණයක් එකතු කරලා හොඳින් කවලම් කරන්න ඕන. ඒත් එක්කම ඒකට දෙහි මේස හැඳි එකක ප්‍රමාණයක් එකතු කරනවා. මෙම මිශ්‍රණය මද ගින්නේ නොනවත්ව හැඳි ගන්න ඕන විනාඩි 20ක කාලයක්. මේ තියෙන්නේ මං හදාගත්ත ජෑම් එක විනාඩි 20කට පස්සේ මතකයි මේක ලිපෙන් බෑවට පස්සේ නිමෙනකම් හැඳි ගන්න ඕන. අපිට මේ ජෑම් එක ටික කාලයක් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඒකින් අපි ජීවාණුහරණය කරන ලද බෝතලයකට තමයි අපි මේ ජෑම් එක දාගන්න ඕන. ඒත් මං අද ඔයාලට පෙන්වන්න ඕන හින්දා මේ භාජනයට දාලා මගේ ජෑම් එක පෙන්වන්නම්. මේ තියෙන්නේ මං ගෙදර හදාගත්ත මගේ අඹ ජෑම් එක. ඔයාලටත් පුළුවන් මේක ගෙදර ඉඳලා හදාගන්න. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. තවත් මෙවැනිම වීඩියෝවක් සමග අපි එකතු වෙමු.